වැලට අදිරි වෙන්නේ මං පදිරි කියන්නේ වචන සුපිරි සුපිරි යකුන්ට දුවන්න කියන්නේ පරිදි වචන දෙන්නවා කැරකි කැරකි ඉහළ උන්ගේ කල්ලි වල්ලි අපි ළඟ නෑ සල්ලි මල්ලි පුංචි රෝමේ වැල්ලේ බැල්ලි අල්ලයි බං උන්ගේ ජල්ලි ජල්ලිය ළඟ ගහන බල්ඩි ගස්සපු හැටි කියයි කලටි පුපුරන කොට බැරල් මල්ටි වස්සෝ දාපි පට්ටි පුංචි රෝමේ අපිද කපටි රැපට බෑ උඹලා ලපටි කැඩුවට අපි දලු නාරටි කැරි වැඩ නෑ ඒ අපේ හැටි කේලම් නෑ බං මාගේ සෙල්ලම් ගෙරවිලි නෑ උඹ වාගේ උඹේ ගෑණි දනී මගේ මහගේ බිම දාගෙන මං ගේ මැද සාලේ දැක්කා ගෙදර පරාලේ ඇතුලේ ගැහුවේ නෑ මං පොඩි කාලේ දැක්කුවා මං බර බාගේ බාගේ කාලේ ඇන දන්නව රාලේ ගින්නක් නම් නිමන්න ගේමක්ම නෑ මට වන්නම් නම් නටන්න දන්නෙම නෑ මම කකුල් දාලා නම් වටන්න නම් බෑ මාව බොරුවට රැඟුවට වැඩක්ම නෑ උඹ පාපි කියලා ආපු මඩුව තෝ ගහපු බඩුව කැඩිච්ච බඩුවේද හොයන්නේ අඩුව දන්නේ නැති එවුන්ට මොකටද කඩුව ගත්තොත් තෝ මගේ ඊළඟ නඩුව. තිලිනගේ සතුන් දෙදෙනා මේ වන විට පැය 7 කාල සීමාවක් මේ වන විට හොඳ කාල සීමාවක් ලබා දෙනවා පැය 9 කාල සීමාවක්. ඔය ගමන් කරන්නේ සතුන් දෙදෙනා. පැය 10 කාල සීමාවක් පසු කරනවා. 2022 ටයිම් පිජන් ක්ලබ් වයඹ අවසන් 10යි විනාඩි 59යි සතුන් දෙදෙනා මුහුණු පස් කරා. ඔහොම ඉන්න මල්ලි. ඔව් බස්සනවද? සතු දෙන්නා පෙන්නලා බස්සමු. නැත්නම් එක සතුන් බහිනවා. නෑ ඔය එන්න ඔය සතුන් දෙන්නා. සතුන් දෙදෙනාම එකෙක් බැස්සා අනිත් සතා සතුන් දෙදෙනා ඒ ඔබට සුබ පතනවා පැය 11යි විනාඩි 1යි තප්පර 11ක වාසනාවන්ත කාලය..